දැන් අද සිට තිරිඟු පිටි පිළිබඳ රේගු බදු සහනය සම්පූර්ණයෙන් අහෝසි වෙනවා. මෙතෙක් දුරට එහෙම සහනයක් තිබුණා. තිරිඟු පිටියේ රජයට ආනයනය කිරීමේදී අය කරන තීරු බද්ද හුඟක් අඩු කරලා තිබුණා. දැන් අද ඉඳන් ඒක සම්පූර්ණයෙන් අහෝසි. එතකොට බලන්න මේකේ ඵල විපාක ආහාර මිල සම්බන්ධයෙන් දැනටම මන්ද පෝෂණය විශාල ප්‍රශ්නයක් කියලා තියෙනවා. අපේ රටේ ළමයින්ගෙන් 3න් එකක් මන්ද පෝෂණයට ලක් වෙලා තියෙනවා. ලෝක බැංකුව ප්‍රකාශ කරනවා රටේ දරිද්‍රතාවයේ දෙගුණයක් වැඩි වෙලා තියෙනවායි කියලා. ඉතින් ආණ්ඩුව කියන්නේ වඩා රජයට ආදායම් අවශ්‍යයි. හැබැයි මේ බර අපේ ජනතාවට දරා ගන්න පුළුවන්ද? ඒ ගැන කිසිසේත් සංවේදීව බැලුවේ නැහැ. ඒ සම්බන්ධයෙන් සානුකම්පිත ආකල්පයක් නැහැ. දැන් පොලි අනුපාතය කියන්නේ ජනතාවගේ දෛනික ජන ජීවිතයට ඍජුව බලපාන දෙයක්. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් කර්මාන්ත ශාලා වැහෙනවා. ජීවනෝපාය මාර්ග වැහිලා යනවා. විශේෂයෙන්ම සුළු හා මධ්‍යම පරිමාණයේ ව්‍යාපෘති. දැන් මේ විදිහට යනකොට මහා භාණ්ඩාගාරයට කරන්න දෙයක් නැහැ. දැන් මේ අවුරුද්දේ අයවැය ලේඛනය සකස් කිරීමේදී අත්වශයෙන් මහා භාණ්ඩාගාරයේ කිසිම කර්තව්‍යයක් නැහැ. ඒ සියලුම තීරණ ගන්නට සිදු වෙලා තියෙන්නේ වොෂින්ටන් නගරයේ ජාත්‍යන්තර මූල්‍ය ආරමුදල. පොලි අනුපාතය අඩු කරනවා වැඩි කරනවා එවැනි තීරණ කිසිවක් ස්වාධීනව ගැනීමට ශ්‍රී ලංකා රජයට පුළුවන් කමක් නැහැ. ඒ සියල්ලටම වොෂින්ටන් නගරයේ IMF එකේ අනුමැතිය අවශ්‍ය වෙනවා. ඒ වගේම ඒ IMF සමග ඇති කරගත් ගිවිසුමේ පැහැදිලිව සඳහන් වෙනවා යම් දේවල් සම්බන්ධයෙන් දෛනික වාර්තා ඉදිරිපත් කරන්න ඕනේ. හැම සතියෙම වාර්තා ඉදිරිපත් කරන්න ඕනේ. දැන් මේව කරනකොට ස්වාධීනත්වයේ මොකද්ද ඉතිරිලා තියෙන්නේ? ඉතින් කිසිම ආත්ම ගරුත්වයක් තිබෙන රටකට එවැනි ක්‍රියාමාර්ගයක් කිසිසේත් ඔබින ගැළපෙන දෙයක් හැටියට අපි විශ්වාස කරන්නේ නැහැ. දැන් පාර්ලිමේන්තුව මේ සම්මුතිය අනුමත කළ නිසා මේක ආපහු සාකච්ඡා කරන්න බෑ, මේ පිළිබඳ සංශෝධන අනාගත රජයට ඉදිරිපත් කරන්න බෑ කියලා එහෙම කිසිම රීතියක් නැහැ. අනිවාර්යෙන් මේකට සංශෝධන ඉදිරිපත් කළ යුතුයි අපේ රටේ ජනතාවගේ සුබ සිද්ධිය වෙනුවෙන්. එසේ කිරීමට අනාගත රජයක් කිසිසේත් පැකිලිය යුතු නැහැ. මෙන්න මේකේ අහිතකර අංශ මේවාය. ඒවා සංශෝධනය කරන්න ඕනේ. අන්න ඒ විදිහේ ක්‍රියාමාර්ගයකට අපි විශ්වාස කරනවා අනාගත රජයක් අනිවාර්යෙන් අවතීර්ණ වෙයි කියලා. එතකොට මේ කිව්වසම යලි සලකා බලනවා නම් මේකේ යම් පැතිකඩ සමාලෝචනයකට භාජනය කළා නව රජයක් සංශෝධන ඉදිරිපත් කරනවා නම් ප්‍රධාන වශයෙන් අවධාරණය යොමු කළ යුත්තේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම සම්බන්ධයෙන්. ඒක තමයි ලොකුම ගැටලුව. දැන් දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ඍජු ප්‍රතිඵලයක් වශයෙන් අපේ රටේ ජනතාවට වන අති විශාල හානිය පිළිබඳ රජයට යථාර්ථවාදී අවබෝධයක් දැනුමක් තිබුණා. රජය නොදන්නවා නෙවෙයි, ඒක හොඳ හැටි දැනගෙන සිටියා. ඒ නිසා තමයි දිගින් දිගටම කිව්වේ ඒක කරන්නේ නැහැ කියලා. මේ සමස්ත ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ ක්‍රියාදාමයේ අන්තර්ගත කොටසක් හැටියට දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කිසිසේත් නොකරනවා කියලා බොහොම පැහැදිලිව මහා බැංකුවේ අධිපතිතුමා කිව්වා. ඒ වගේම මුදල් පිළිබඳ රාජ්‍ය ඇමතිවරුන්නුත් ඒක බොහොම පැහැදිලිව කිව්වා ඒක කරන්නේ නැහැ කියලා. දැන් ඒක සත්‍යයක් නෙවෙයි. දැන් රජය පිළි අරන් තියනවා ඒක කරනවා කියලා. ඒ පමණක් නෙවෙයි
මේ මුළු වැඩපිළිවෙලම ආරම්භ කරන්නේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමෙන් කියලා දැන් ආණ්ඩුව පිළි අරන් තියෙනවා. දැන් ඒකනම් තත්වය අනිවාර්යෙන් දේශීය බැංකුවල ස්ථායීභාවයට මේකෙන් ලොකු ප්‍රශ්නයක් මතුවෙනවා. දේශීය බැංකුවල ස්ථාවරභාවයට විශාල හානියක් ඍණාත්මක බලපෑමක් මේකේ ප්‍රතිඵලයක් වශයෙන් අනිවාර්යෙන් සිද්ධ වෙනවා. දැන් ශ්‍රී ලංකා බැංකු සංගමයේ මේක බොහොම පැහැදිලිව ප්‍රකාශ කරලා තියෙනවා. මේ ගැන තත්ත්වය ඉතාමත් අපැහැදිලි. තත්ත්වය අපැහැදිලි. ආණ්ඩුව ඇත්ත කියන්නේ නැහැ. කොලේ වහලා මේක කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. දැන් ආණ්ඩුව කියනවා මේ බැංකු පද්ධතිය දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම සම්බන්ධයෙන් එක පැත්තක් ස්වේච්ඡාවෙන් කළ යුතුයි කියලා. දැන් බැංකු සංගමයේ අහන ප්‍රශ්නේ තමයි මේකේ කොටසක් ස්වේච්ඡාවෙන් කරනවා නම් එහෙනම් ස්වේච්ඡාවෙන් නෙවෙයි බලහත්කාරයෙන් අනිවාර්යෙන් කරන්නේ කොයි වැඩ කොටසද? මේ පිළිබඳ කිසිම නිශ්චිත භාවයක් නැහැ. දැන් මේකේ ප්‍රතිඵලයක් වශයෙන් බැංකු කඩාවැටීමේ අවදානමක් තියෙනවා. කොටස් වෙළඳපොළ. දැන් නෙස්ලේ සමාගම දශක ගණනක් මේ රටේ කොටස් වෙළඳපොලේ ක්‍රියාත්මක වෙච්ච ප්‍රධාන ස්විට්සර්ලන්ත සමාගමක් දැන් තීරණය කළා තියෙනවා ශ්‍රී ලංකා කොටස් වෙළඳපොලෙන් ඉවත් වීමට. ඉතින් මේවා වෙන්නේ රජයේ බොහොම අත්නෝමතික උද්දච්ච ප්‍රකාශ නිසා. රජය කියනවා ලංකා බැංකු කඩාවැටුණාට ප්‍රශ්නයක් නැහැ. කොටස් වෙළඳපොළ වහලා දාන එකත් ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් මේකේ ප්‍රතිවරයක් වශයෙන් අපි දැක්කා දැන් පහුගිය දවස් 11 තුන දිගින් දිගටම කොටස් වෙළඳපොළ පහළ බැහැිනවා. ඉතින් ඒ විදිහ අහංකාර ආකල්පයක් අපි දකින්නේ නැහැ කිසිසේත් රටට හොඳ දෙයක් කියලා. ඒකෙන් කිසිම ප්‍රයෝජනයක් වෙන්නේ නැහැ. ඒ తත්වය අනිවාර්යෙන් වෙනස් විය යුතුයි. අපිට තියෙන ප්‍රධාන ප්‍රශ්නය වෙන කිසිම දෙයක් නෙවෙයි සේවක අර්ථසාධක අරමුදල. සේවක අර්ථසාධක අරමුදල කියන්නේ ඒකේ තියෙන්නේ මේ රටේ වැඩ කරන ජනතාවගේ මුදල්. ඒ ජනතාව විශ්‍රාම ගත්තයින් පස්සේ ජීවත් වීම සඳහා පාවිච්චි කිරීමට බලාපොරොත්තු වන මුදල් තමයි සේවක අර්ථසාධක අරමුදලේ තියෙන්නේ. ඒතකොට ඒ අරමුදල සුරක්ෂිත කිරීම අපේ ප්‍රමුඛ අරමුණක්. දැන් ඊටමත් පැහැදිලි තත්වය තමයි ඒ සේවක අර්ථසාධක අරමුදලේ තියෙන මුදල් වලින් 90ක් විතර ආයෝජනය කරලා තියෙන්නේ තැන්පත් කරලා තියෙන්නේ මහා භාණ්ඩාගාරයේ බිල්පත්වල. දැන් ආණ්ඩුව පිළිගන්නවා මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙල ආරම්භ කරන්නේ මහා භාණ්ඩාගාරයේ බිල්පත් ප්‍රතිව්‍යුහගත කිරීමෙන් කියලා. ඉතින් ඒතකොට අනිවාර්යෙන් ඒක හේතුඵල සම්බන්ධතාවයක්. එහෙනම් අර්ධ සාධක අරමුදලේ මුදල් 90ක් භාණ්ඩාගාරයේ බිල්පත් වලට දානවා නම් එතකොට භාණ්ඩාගාරයේ බිල්පත් ප්‍රතිව්‍යුහගත කිරීමේ වැඩපිළිවෙලකට භාජනය කරනවා නම් එහෙම කිසිම සැකයකින් තොරව සිදුවන දේ තමයි අර්ථ සාධක අරමුදලේ මේ රටේ සේවකයන්ට අයිති මුදල අවප්‍රමාණය වෙනවා. ඒ අරමුදලේ තිබෙන මුදල් වල වටිනාකම අඩු වෙනවා. ඒකට අපි කිසිසේත් ඉඩ තියන්නේ නැහැ. දැන් රජයේ එක වචන පාවිච්චි කරනවා. ප්‍රතිශක්තිකරණයක් ගැන කතා කරනවා. ප්‍රතිව්‍යුහගත කිරීමක් ගැන කතා කරනවා. මොන වචනය පාවිච්චි කරත් අවසානයේ වෙන ප්‍රතිඵලය තමයි මේ ප්‍රතිව්‍යුහගත කිරීමේ නාමයෙන් සේවක අර්ථසාධක අරමුදලට අත තැබීම. අන්න ඒකට තමයි අපි තරයේ විරුද්ධ වන්නේ. ඒක තමයි ආණ්ඩුව සැඟවීමට මහා විශාල උත්සාහයක් දරන්නේ. දැන් මෙතන තියෙන්නේ සදාචාරක ප්‍රශ්නයක් නෙමෙයි, මේක කිසිසේත් නොකළ යුතු දෙයක්. මේවා කරන්න බෑ. IMF ගිවිසුම ක්‍රියාත්මක කිරීමේ කොටසක් හැටියට ඒකට අපි සම්පූර්ණයෙන් විරුද්ධයි. මෙතන තියෙනවා නීති ප්‍රශ්නයක. ඒ කියන්නේ සේවක අර්ථසාධක අරමුදල මෙහෙවන පුද්ගලයන් කලමනාකරුවන්ට නීතිමය
වගකීමක් බාරවනවා ඒ මුදලේ අයිතිකාරයන් වන අපේ රටේ වැඩ කරන ජනතාවගේ උපරිම වාසිය සඳහා ඒ මුදල මෙහෙවීමට කොතනද ආයෝජනය කරන්නේ මොන කොන්දේසි වලට යටත්වද ඒවා තීරණය කරන්නේ ඒ අරමුදලේ කළමනාකරුවන් ඒගොල්ලෝ බාරකාරයන් අයිතිකරුවන් නෙමෙයි. ඒගොල්ලන්ට ඕන හැටියට තීරණ ගන්න බෑ. ඒ ගන්න තීරණ අනිවාර්යෙන් ඒ වැඩ කරන ජනතාව තමයි මේකේ අයිතිකරුවන්. ඒ අයට උපරිම ප්‍රයෝජනය ලබා දෙන්න පුළුවන් වෙන විදිහට තමයි තීරණ ගන්න ඕනේ ඒ අරමුදල කොයි විදිහටද පාවිච්චි කරන්නේ. එසේ නොකරනවා නම් ඒ අය තමන්ට නීති යටතේ පැවරිලා තිබෙන අනිවාර්ය යුතුයකමක් වගකීමක් උල්ලංඝනය කරන තත්වයක් වෙනවා. ඒ නිසා මේක දේශපාලන තලයේ පමණක් නෙවෙයි නීතිමය ක්‍රියාමාර්ග හරහා අධිකරණය හමුවේ අපි අවශ්‍ය නම් පියවර ගන්නවා මේ සේවක අර්ථ සාධක අරමුදල අවප්‍රමාණයට ලක්වන වැඩපිළිවෙලකට අවතීර්ණ වීම රජය එහෙම උත්සාහයක් දරනවා නම් ඒක වැළැක්වීමට අවශ්‍ය නම් අපි උසාවිය යනවා. මේ රටේ වැඩ කරන ජනතාවගේ අයිතිවාසිකම් සුරක්ෂිත කිරීම සඳහා ඒ පිළිබඳ සාකච්ඡා අපි දැන්ටමත් ආරම්භ කරලා තියෙනවා අපේ නීතිඥයන් සමග. ඒ වැඩපිළිවෙල අපි විශාල උනන්දුවකින් උද්‍යෝගයෙන් ඉදිරියට ගෙන යාමට බලාපොරොත්තු වෙනවා. අනෙත් ලොකුම ප්‍රශ්නය තමයි විශාල ලෙස අපේ රටේ ව්‍යාප්ත වෙලා තිබෙන දූෂණය හා වංචාව. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල කෙලින්ම පිළිගන්නවා අපි මේ වැටිලා තිබෙන ආර්ථික ප්‍රපාතයෙන් ගොඩ ඒමට තියෙන ප්‍රධාන බාධකය කිසිම ඉවක් බවක් නැතුව හැම පැත්තටම විසිරලා තියෙන මේ දූෂණය හා වංචාව කියන ඒක IMF වාර්තාවේ බොහොම පැහැදිලිව සඳහන් කරලා තිබෙනවා. දැන් අපි කිසිසේත් සෑහීමටපත් වන්නේ නැහැ ඒ වැළැක්වීමට IMF එක ගන්න පියවර සම්බන්ධයෙන්. ඒගොල්ලෝ නාම මාත්‍රයෙන් කියනවා මේක විශාල ප්‍රශ්නයක් මේක නවත්තන්න ඕනේ. ශ්‍රී ලංකා රජයට බල කරන්න ඕනේ කියලා මේ වංචා හා දූෂණ අඩු කිරීමට. හැබැයි ප්‍රායෝගික තලයක අපිට පේන්නේ නැහැ ඒ සම්බන්ධයෙන් වැදගත්කමක් ඇති කිසි දෙයක් කිරීම. දැන් රජය කියලා තිබෙනවා අලුත් ආයතනයක් නිර්මාණය කරනවා කියලා. අලුත් ආයතනයක්. ඒ කියන්නේ පාර්ලිමේන්තුව තුල බජට් කාර්යාලයක්. බජට් ඔෆිස්. එහෙම දෙයක් මෙතෙක් දුරට නැහැ. දැන් ප්‍රථම වතාවට එහෙම අලුත් ආයතනයක් පාර්ලිමේන්තුව තුල බජට් කාර්යාලයක් කියලා දෙයක් පත් කරලා ඒකට විශේෂ නිලධාරීන් දෙන්නෙක් පත් කරනවා කියන ප්‍රකාශය රජය කළා තියෙනවා. ඒකේ අරමුණ හැටියට රජය ඉදිරිපත් කරන්නේ මහජන මුදල් විශාල ලෙස මේව කොල්ල කන එක වංචා කරන එක වැළැක්වීමයි. අපි දකින්නේ නැහැ කිසිසේත් මේක සත්භාවයෙන් කරන වැඩපිළිවෙලක් කියලා. මෙතන කිසිම සත්භාවයක් නැහැ. මේක අවංක වැඩපිළිවෙලක් නෙවෙයි. අලුත් ආයතන නිර්මාණය කිරීමට පෙර පවතින ආයතන වලින් නීතියට අනුකූලව ජනතාව වෙනුවෙන් උපරිම ප්‍රයෝජනය ගන්න ඕනේ. දැන් අද මොකද්ද පවතින තත්ත්වය? ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග අනුව මහජන මුදල් කාරක සභාවේ සභාපති ධූරය අනිවාර්යෙන් පවරා දෙන්න ඕනේ විපක්ෂීය മന്ത്രിවරයෙකුට. ඒකේ අරමුණ ඉතාමත් පැහැදිලි. හුරු ඇල්ලීම නම් මේකේ අරමුණ එහෙනම් ඒ කාර්යය බාර දෙන්න ඕනේ විපක්ෂීය മന്ത്രിවරයෙකුට. ආණ්ඩුවේ മന്ത്രിවරයෙක් මහජන මුදල් කමිටුවේ සභාපති හැටියට පත් කරනවා නම් ඒකෙන් කිසිම නියාමනයක් අධීක්ෂණයක් සිදුවන්නේ නැහැ. ආණ්ඩුවට ඕනේ දේ ඒ කමිටුව හරහා කරනවා. ඒ නිසා තමයි එවැනි කමිටුවක සභාපති ධූරය විරුද්ධ පක්ෂයේ විසින් දැරීම අතිශයින්
වැදගත් දෙයක් වන්නේ. ඒක කරන්නේ නැහැ. මේ අලුත් ආයතන පත් කිරීම ගැන කතා කරන අතර ශ්‍රී ලංකා පාර්ලිමේන්තුවේ ස්ථාවර නියෝග අමුමය උල්ලංඝනය කරනවා. දැන් ආණ්ඩුව කරන්නේ සතියෙන් සතිය වැඩ බලන සභාපතිවරයෙක් පත් කරනවා මහජන මුදල් කමිටුවට. හැම සතියෙම සභාපතිවරයා වෙනස් වෙනවා. මේකෙන්ම පේනවා මොකද අභිමතාර්ථය කියලා. අභිමතාර්ථය තමයි තව තව හොරකම් කරන්න දොර විවෘත කළා දීලා. දැන් මේ IMF එකෙන් අපිට ලැබෙන මුදල පරිත්‍යාගයක් නෙවෙයි. ඒක ණයක් හැටියට අපිට දෙන්නේ. ප්‍රාග්ධනය ගෙවන්නත් ඕනේ, පොලිය ගෙවන්නත් ඕනේ. ඉතින් එම නිසා මේ ලැබෙන මුදල දල වශයෙන් US ඩොලර් බිලියන 2.9ක මුදල ජනතාවගේ යාපත සඳහා පාවිච්චි වන බවට IMF එක වග බලා ගන්න ඕනේ. ඒගොල්ලන්ට ඒ වගකීම තියෙනවා. ඒ මුදල් කොල්ල ගන්න බලේ ඉන්න පුද්ගලයන්ට දෙන්න පුළුවන් කමක් නැහැ. හැබැයි ඒක නිසි පරිදි කෙරෙන්නේ නැහැ. දැන් මේ සම්බන්ධයෙන් අපි තාමත් ශක්තිමත් ලෙස කරුණු ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා මේ ජාත්‍යන්තර මූල්‍ය අරමුදලට. දැන් තව සති දෙකකින් විතර වොෂින්ටන් නගරයෙන් ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ නියෝජිත පිරිසක් අපේ රටට එනවා. මේ ගිවිසුම ක්‍රියාත්මක කිරීම සතුටුදායකද නැද්ද කියලා හොයා බලන්න. අපි බලාපොරොත්තු වෙනවා ඒ නියෝජිත කණ්ඩායමට බොහොම පැහැදිලිව අපේ අදහස ප්‍රකාශ කරන්න මෙහෙම නෙවෙයි. මීට වඩා ලොකු කැපවීමක් තියෙනවානේ මේ දූෂණය කියන ප්‍රශ්නය සම්බන්ධයෙන්. ඒක කිසියත් අතීතයට සීමා වෙච්ච ප්‍රශ්නයක් නෙවෙයි. අද අස්පනා පිට මහා පරිමාණයේ දූෂණ දිගින් දිගටම කරගෙන යනවා. එක්ස්ප්‍රස් වර්ල්ඩ් සිද්ධිය කතරම් විශාල වංශාවක්ද මේ රටට අයිති US ඩොලර් බිලියන 6.4ක මුදල අහිමි වීමේ අවදානමක් ඇති වෙනවා මේ දැවැන්ත වංශාව නිසා. බැංකු ගිණුම් නිර්මාණය කරනවා. අපේ රටේ සම්පූර්ණ සෞඛ්‍ය බජට් එක ඒ කියන්නේ අවුරුද්දට රුපියල් බිලියන 80ක්. ඒ කියන්නේ රුපියල් මිලියන 80000ක්. එක පුද්ගලයෙක් චාමර ගුණසේකර කියන දැන් පේනවා මනහකල්පිත පුද්ගලයෙක් කියලා. එහෙම කෙනෙක් එංගලන්තයේ බැංකු ගිණුමකට මේ සල්ලි දැම්මා කියලා ඒක කරන්න පුළුවන් දෙයක්ද? අපි ආමු මේ මහා බැංකුවේ අධිපති නන්දලාල් වීරසිංහ මැතිතුමාගෙන ඒක කරන්න පුළුවන්ද කියලා විසුද්ධි කිරීමේ නීති තියෙන රටක මහා බ්‍රිතාන්‍ය වගේ මුදල් විසුද්ධි කිරීම. ඉතින් මේ කතන්දරය එළියට දානවා. අන්තිමට මේ මුදල අපිට නොලැබෙන තත්වයට එන්න පුළුවන් රජයේ මේ කල්මැරීමේ ක්‍රියාදාමය නිසා. ඉතින් මේවා සම්බන්ධයෙන් අපි බොහොම පැහැදිලිව කියනවා ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මෙහෙම කිවිසුමක් අත්සන් කරලා ඒක ක්‍රියාත්මක කිරීම ගැන අවධානය යොමු කරනවා නම් වංශාව දූෂණය මූල්‍ය අක්‍රමිකතාව ගැන මීට වඩා උනන්දුවක් දක්වන්න ඕනේ. ප්‍රායෝගික වැඩපිළිවෙලක් දියත් කරන්න ඕනේ. මේ ලබා දෙන මුදල ආණ්ඩුවට නෙවෙයි, ආණ්ඩුවේ නායකයන්ට නෙවෙයි, මේ දෙන්නේ අපේ රටේ ජනතාවට. එතකොට අපේ රටේ ජනතාවගේ යාපත සඳහා මේක අත් වශයෙන් පාවිච්චි වෙන බවට සහතික කිරීම සඳහා මීට වඩා බොහොම මේ උනන්දුවෙන් IMF එක කටයුතු කළ යුතුයි කියලා ඒ අයට අපි අවධාරණාත්මකව ප්‍රකාශ කරනවා. Last week, Parliament adopted the agreement that had been signed between the government of Sri Lanka and the International Monetary Fund. Parliament approved of it. In support of that, the government received 120 votes, which was only 7 votes over and above the number of votes required for a simple majority. That is 113 votes. So they just received 7 votes more than that. Now, there is certainly no legal requirement that this agreement should be submitted to Parliament for approval. That is not a legal requirement. It is also contrary to previous practice and tradition. But there was a reason why the government adopted this measure.
they were well aware that the implementation of this agreement would be exceedingly unpopular. There would be strong resistance from the people because of certain conditions that are contained in this agreement. Therefore, the government was reluctant to accept sole responsibility for this agreement and was very keen to share a part of that responsibility with Parliament. Now, the question is not whether one should have gone to the IMF or not. In those circumstances, it was inevitable. The issue is not that. The issue is how those negotiations were conducted. That is where the basic fault lies. Our criticism of the manner in which these negotiations were carried on between the government of Sri Lanka, its representatives, and the IMF, is that the priorities of Sri Lanka, the nuances of local situations, were not adequately placed before the International Monetary Fund. This is not how other countries have conducted successful negotiations with the IMF. There was always a very sharp focus on what the country actually required. But that was never done in this case. That is because of a pervasive fear on the part of the government that the entire exercise would fall through if with some degree of tenacity and commitment the Sri Lanka government through its representatives put forward in a vigorous way Sri Lanka's own special requirements. Consequently, there was a tendency to agree to everything that was proposed from the other side. And inevitably, the result of it was that Sri Lanka did not obtain an agreement that best suited the interests of our people. Now, this is manifest from some of the aspects of this agreement and the sequel to which those provisions in the agreement gave rise. Now, the question of enhancing state revenue, of course, that is necessary, but it has to be done in a manner that is palatable to our people. There is a limit to the physical capacity to endure anguish and pain. Our people have to bear the brunt of the increase of taxation. Now, can they physically bear this? During the next 4 months, the yield from taxation will go up 119%. So that is more than twice the amount that is collected today from taxes that are levied on the people of our country. Now, from today, the concession that was given in respect of customs levies for wheat flour has been abolished. That has been done away with. We already have a very serious problem with regard to malnutrition. 1/3 of the children in our country are suffering from malnutrition. The World Bank has officially declared that poverty is doubling in Sri Lanka. Then the result of this agreement is that Sri Lanka loses any authority to make decisions with regard to the interest rates, whether they are to be increased or decreased as circumstances require from time to time. That can only be done with the approval of the International Monetary Fund. Now, this is a matter which impacts directly on the daily lives of our people. It can result in the closure of factories, the loss of livelihoods on a very significant scale, especially in the small and medium sector. So all of this is going to impose untold hardships on our people. You're watching the Lifetraveler channel.